Next.js series එකේ අද අපි කතා කරන්න යන්නේ Next.js app එකක් හදපුවාම හැදෙනවනේ files උයි folders උයි අන්න ඒ ගැන අපි ඔක්කොම හරි විදියට කතා කරගමු මොකද Next.js හොඳ developer කෙනෙක් වෙන්න මේ හැදෙන file structure එක මොනවද මේ එක files මොනවද මේ හැමදේම හරියටම දැනගන්න ඕන අපේ වැඩ ලේසි කරගන්න. එහෙනම් අපි කෙලින්ම යමු වීඩියෝ එකට මේ හැමදේම අපි හරිය විදියටම කතා කරගමු. අයිබම් මගේ ෆ්‍රන්ට් යාලු හැමෝටම ඔබ මේක තුල සිටින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හොඳයි. අද අපි කතා කරන්න යන්නේ Next.js app එක හදපුවාම ඊ හැදෙන files උයි folders structure එක ගැන සම්පූර්ණ idea එකක් ඔයගලන්ට දෙන්න. හරි. දැන් අපි Next.js app එකක් හදපු හැටි මම කියලා දුන්නා introduction video එක. ඒක තියෙනවා මගේ Next.js beginner tutorials playlist එක. ඒක තියෙනවා මගේ description එකේ. ඕගලන්ට ඒකත් බලා ගන්න පුළුවන්. එතකොට ඒ හදපු Next.js app එකේ ඒක by default හැදෙන folder structure එක තමයි ඕගලන්ට මේ screen එකේ මම මේ පෙන්නන්නේ. මෙන්න මේ තියෙන folder structure. මේක තමයි folder structure. මේකේ folders කීපයක් තියෙනවා. ඊට පස්සේ ඒකට අදාළ files කීපයක් තියෙනවා. එහෙනම් අපි එකින් එක බලමු මොනවද මේ files මොනවද මේ folders කියලා. මොකද ඒවා අපි හරියටම දැනගන්න ඕන නිසා. පළවෙනි එක අපි මෙතනින් පටන් ගමු. readme.md file එක. මේකේ තියෙන්නේ සම්පූර්ණයෙන්ම අපි හදපු අපිට හැදෙන automatic හැදෙන folder එකේ readme file එකක්. ඒ කියන්නේ මොනවද අපි run dev මේ npm run dev අපි කොහොමද මේවා run කරන commands ඒ මොනවා හරි අපිට ලියන්න ඕන නම් අපේ application එකේ ගැන අපිට මෙතන readme file එකේ අපිට ඕන දෙයක් ලියා ගන්න පුළුවන්. ඉතින් මේක තමයි by default හැදෙන file එකක් readme.md කියන්නේ. හරි. ඊළඟට package.json. package.json කියන්නේ අපේ පදන project එකේ dependencies උයි scripts උයි ඔක්කොම list කරලා තියෙන තැන. දැන් මොනවද මේ dependencies කියන්නේ? මෙන්න මෙතන තියෙනවා dependencies ටික. React තියෙනවා. React DOM එක තියෙනවා. ඒ number එක තමයි මේ දාලා තියෙන්නේ. ඊට පස්සේ Next.js එක next app මේ dependency එක මෙතන තියෙනවා. 14 කියලා තියෙන්නේ. ඒක අපි install කරේ 14 කියන version එක. එතනින් ගියාම අපි dev npm run dev ඒ අපි දාන script එක. ඒ හැමදේම npm run build start ඔන්න ඕවා තමයි මෙතන මේ script එකේ ලියලා තියෙන්නේ. ඉතින් ඒකේ name එක තියෙනවා මම හදපු folder එක මේ තියෙන්නේ මේ my first next app මේ තමයි app name එක. මේ app name එක තමයි මෙතන තියෙන්නේ. හරිද? මේ my first next app කියන එකේ version එකත් මෙතන තියෙනවා. හරි. ඔය ටික තමයි package.json කියන එකට අයිති වෙන්නේ. හරි. ඊළඟට package-lock.json මේකෙත් තියෙන්නේ අර package.json එකේ data ටිකම තියෙනවා. නමුත් වැඩිපුර තියෙනවා මේකේ තියෙන node modules ටික. ඒ කියන්නේ මේ අපි npm install කියලා සාමාන්‍යයෙන් අපි react application එකක් හදද්දී මෙන්න මේ folder එක හැදෙනවානේ. මම මේ folder එක ගැන දැනුත් කියනවා. නමුත් මේකේ තියෙන්නේ ඒ data ටික තමයි. node module folder එකේ තියෙන ඔක්කොම ටික තමයි මේකෙත් මෙතන ලිස්ට් කරලා තියෙන්නේ. ඉතින් ඒක එච්චරම අපි වැඩි මෙතනදී ඕන වෙන්නේ නැහැ අපිට මේක. ඉතින් මම ඊළඟ ෆයිල් එකට යන්න. ඊළඟ ෆයිල් එක තමයි next.config.js. මොකද්ද මේ ෆයිල් එකේ තියෙන්නේ? මේකේ තියෙන්නේ configure මේක ඇත්තටම configuration ෆයිල් එකක් අපේ Next.js app එකේ. ඉතින් මේකේ අපි මොන හරි configuration කරනවා නම් අපිට Next.js app එකේ අපිට මෙන්න මේ next.config.js කියන ෆයිල් එක අපි use කරගන්න පුළුවන්. හරි. ඊළඟ ෆයිල් එක තමයි jsconfig.json කියන්නේ. මෙන්න මෙතන අපි දැනට ලියලා තියෙන්නේ අපි කියන්නේ මේක සාමාන්‍ය create next app එක හදද්දිම මේක add වෙලා තියෙනවා මෙන්න මේ ෆයිල් එකේ path එකක්. මේ path එකේ තියෙන්නේ මොකක්ද මේ ලියලා තියෙන්නේ ./src. ඒ කියන්නේ මෙන්න මේ src කියන folder එකේ ඇතුලේ තියෙන ඕනම path එකක් මෙන්න මේ at sign එකක් දාගන්න. ඔයගොල්ලන්ට මතකද අපි සාමාන්‍යයෙන් import කරන්නේ අපි components අපි තව තැනකින් components අපේ react වලදී හරිද? react වල මතකයි නේද අපි components add කරද්දී අපේ file එකට ./../ අර components කියලා අර ඒ වගේ දිග path එකක් ලියනවා. ඉතින් ඒකේ ./../ ඒ විදිහට ලියන්න නැතුව ඒ ඔක්කොම වෙනුවට at sign එකක් දාගත්තා නම් ලේසිනේ. අන්නේ alias එකක් තමයි මෙතන මේ කියන්නේ. හරිද? ඒ configuration එක තමයි මෙතන දාලා තියෙන්නේ. ඉතින් ඔයගලන්ට තව configuration ඒ වගේ දාන්න ඕන නම් මෙතන මෙන්න මේ jsconfig.json කියන එක ඔයගලන්ට use කරගන්න පුළුවන්. ඒක දාගන්න. ඒක තමයි ඊළඟ ෆයිල් එක. හරි. ඊට පස්සේ තියෙනවා gitignore ෆයිල් එක. මේකේ තේරුම තමයි අපේ git එකට මොනවා හරි files and folders යන්න ඕනේ නැත්තම් ඒවා ටික ignore කරන්න කියලා. ඉතින් මේ npm modules node modules කියලා මෙතන මේ තියෙන ඒවා ටික අපිට ඕනේ නැහැ කියනවා. ඊට පස්සේ මේ තව මොනවද තියෙන්නේ
තියෙන්නේ. මේ ds store කියලා අර automatically හැදෙන ඒවා. මේවා යන්න ඕනේ නැහැ කියන්න තමයි මෙන්න මේ gitignore කියන ෆයිල් එකේ තේරුම. ඒකට තමයි ඒක තියෙන්නේ. ඊළඟ එක තමයි eslint rc.json. හරි. මොකද්ද මේ eslint කියන්නේ? eslint කියන්නේ දැන් ඔයා කෝඩ් එක ලියද්දි මොනවා හරි ඔයාගේ අතින් error එකක් ආවොත් ඒ error එක highlight කරලා පෙන්නනවා eslint එකෙන් තමයි ඒක කරන්නේ. highlight කරන එක. ඉතින් ඒක ඔයා තියෙනවා. ඒකට වාර මුකුත් මේ ෆයිල් එකට මුකුත් කරන්න ඕනේ නැහැ. ඒක හැමම අමතක කරලා දාන්න පුළුවන්. ඕක ඔහොමම තියන්න. src ෆෝල්ඩර් එක. ඔන්න මේක තමයි අපිට වැදගත්ම ෆෝල්ඩර් එක. අපේ ඇප් එකේ. හරිද? මෙතන තියෙනවා ඇප් කියලා ෆෝල්ඩර් එකක් ඒකට පස්සේ. හරිද? මේක හැදිලා තියෙන්නේ මේ විදිහටයි. මම ඕගොල්ලන්ට පෙන්නන්නම් මේක දැන් මගේ ෆෝල්ඩර් ස්ට්‍රක්චර් එක කොහොමද තියෙන්නේ කියලා. දැන් මේ තමයි මගේ ෆෝල්ඩර් ස්ට්‍රක්චර් එක. මෙතන තියෙනවා sample next.js. මේ ෆෝල්ඩර් එක මොකද්ද? ඒ ෆෝල්ඩර් එක තමයි මෙන්න මෙතන තියෙන්නේ sample next.js. ඒක ඇතුලේ මම හදලා තිනවා ඇප් එක. ඒකේ නම තමයි my first next app. මේ තමයි ඒ ෆෝල්ඩර් එක. හරිද? මේක මම ඩබල් ක්ලික් කරපුවාම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් src. දැන් මේ තියෙන්නේ මම ඕගොල්ලන්ට කියලා දීපු අර ෆයිල්ස් ටික next.json next.config package.json lock එක gitignore ඒ ෆයිල්ස් ටික src කියන එකක් මෙන්න මෙතන තියෙනවා. ඒක ක්ලික් කරපුවාම තියෙනවා app කියලා ෆෝල්ඩර් එක. ඒක ක්ලික් කරපුවාම ඔයගලට බලා ගන්න පුළුවන් ෆෝල්ඩර්ස් ටික. හරිද? src එක ඇතුලේ තමයි app කියන එක තියෙන්නේ. ඉතින් අපි src කියන ෆෝල්ඩර් එකක් හදන්නද කියලා අපෙන් ඇහුවානේ next app එක අපි ක්‍රියේට් කරද්දි. ඒක yes කරපු නිසා තමයි src එකක් තියෙන්නේ. හැබැයි හදිසියෙද මම මේක නෝ කරා නම් එතන තියෙන්නේ මෙන්න මේ ඇප්. ඒ කියන්නේ ඇප් එක තමයි තියෙන්නේ මෙන්න මෙතන. src වෙනුවට. හරිද? එක ෆෝල්ඩර් එකක් වැඩි වුණා src කියලා. ඒක ප්‍රශ්නයක් නෑ. මොකද අපි රියැක්ට් කරලා අපිට src ෆෝල්ඩර් එක ඔළුවේ තියෙන නිසා අපිට next.js ඇප් එකක් හදද්දිත් src තිබුණාට කරන්නේ නෑ. ඒක තිබ්බයි කියලා ලොකු ප්‍රශ්නයක් නෑ. නමුත් src තියෙනවා නම් ඒක අපිටත් හොඳයි. මොකද අපිට ඕගනයිස් කරගන්න පුළුවන් ෆයිල්ස් ටික ලස්සනට. හරි. එතකොට මේ විදිහට තමයි ඇප් එක තියෙන්නේ. එතකොට මේ තමයි ඊතුරු ෆයිල්ස් ටික. හරි. මේකෙත් ඒකම තමයි තියෙන්නේ. src එක ඇතුලේ ඇප් එක තියෙනවා. ඒක ඇතුලේ මෙන්න මේ ෆයිල්ස් පහ. දැන් මේ තියෙන ෆයිල්ස් පහේ වැදගත්ම එක මොන ෆයිල් එකද? වැදගත්ම ෆයිල් එක මොකක්ද? මෙන්න මේ layout.js. එතන තමයි තියෙන්නේ අපේ HTML එක පටන් ගන්න සහ අවසන් කරන තැන. මේ තියෙන HTML එක පටන් ගන්න එක තැන. මේ තියෙන HTML එක ඉවර වෙන තැන. එතන තියෙනවා බොඩි එක. බොඩි එක පටන් ගත්තා. බොඩි එක මෙතනින් ඉවර කරා. දැන් මම මෙහෙම enter key එකක් දාන්න. හරි මේ විදිහට. එතකොට මෙතන තමයි children කියලා තියෙන්නේ. එතකොට මෙතනට එන්න ඕන data ටික තමයි තියෙන්නේ page.jsx කියන එක. මේ තියෙන data ටික තමයි මෙතනට යන්නේ. හරිද? ඒ ටික තමයි මේ තියෙන්නේ. මම දැන් හරි රන් කරන්න කලින් පොඩ්ඩක් මම මේකත් පෙන්නන්න. මේ metadata කියලා තියෙන title එකයි description එකයි. හරිද? මෙහෙම තියෙනවා. right. මම මේක මුලින්ම රන් කරගන්නම්. මම මේක ගැන ඕගොල්ලන්ට ඊළඟට කියන්නම්. මොකද්ද මේ layout.js එකේ තියෙන්නේ කියලා. හරි. මම යනවා view terminal ගිහිල්ලා මම මෙතන දානවා npm run dev. හරි. මම රන් කරනවා. ෆෝල්ඩ් එකට මම ඇතුළට ගියේ නෑ. my first next app කියලා දැම්මා. හරි දැන් ගහනවා npm. මට ඉස්සෙල්ලා error එක ආවේ මොකද මම ඉන්නේ තාම මේ parent folder එකේ sample next.js. ඒ නිසා මට අර error එක ආවේ. හරිද? ඒකත් හොඳයි මේ වෙලාවේ error එක ආපු. ඒතර ඔයගලන්ට උනත් error එකක් ආවොත් මෙන්න මේ විදියට බලන්න මම හරියට npm run dev දාන්නේ හරි folder එකේ ඉඳන්ද කියලා. මේ තමයි හරි folder එක. my first next app. ඒ folder එකට ගිහිල්ලා තමයි npm run dev කියලා ගහන්න ඕනේ. හරි. දැන් මම enter key එකක් එවුවා. දැන් එයාගොල්ලෝ මට දෙයි URL එක. ඊට පස්සේ ඒක මම ක්ලික් කරන්න තමයි තියෙන්නේ. හරි. මෙන්න ආව link එක මම මේක ක්ලික් කරනවා. හරි. දැන් මේ තමයි අපි run කරපු page එක. දැන් මෙතන තියෙනවා hello world කියලා yo කියලා මම මෙතන මේ ලියලා තියෙනවා. මම මේක පොඩ්ඩක් close කරගන්නම් මෙතනින්. මම මේක save කරන්න. මේක මම ඊළඟ line වලට කඩපු හින්දා මම ඒක දැන් save කරේ. page.jsx. මේ තියෙන data ටික තමයි මේ තමයි page.jsx. මේකේ තියෙන data ටික මෙන්න මේ layout එකේ මෙන්න මෙතනට apply වෙනවා. මේ ටික තමයි අතනින් අපිට පෙන්වන්නේ. දැන් මම මේක පොඩ්ඩක් අඩු කරගන්නම්. හරි. දැන් අපිට layout.js එකේ children කියන එක මෙතනට තමයි අපි මේ page.jsx එකේ තියෙන data ටික embed උනේ. මෙතනට තියෙන data ටික මෙතනින් ආවා. හරි. මොනවද මේකේ තියෙන්නේ? title එක. create next app. ඒක තමයි අපිට මෙන්න මෙතන පේන්නේ. create next app.
browser title එක මම මෙතන දාන්නම් MCodes කියලා ලියන්නම්කෝ MCodes Next.js app කියලා ලියන්න. මම මේක save කරොත් ඕගලන්ට බලා ගන්න පුළුවන් MCodes Next.js app කියලා මෙතන තියෙනවා. හරිද? එතන මොකද්ද මේ description කියන්නේ? මම මෙතන right click කරලා view page source කියන එක ඔබන්න. view page source කියලා එබුවාම ඕගලන්ට බලා ගන්න පුළුවන් ඒ ෆයිල් එකේ මොනවද තියෙන ටිකකි. දැන් මේකේ සෑහෙන ගොඩක් තියෙනවා. ඒකට කලින් මේ තියෙනවා title එක. මේ තියෙන browser title එක. මේ තමයි මේ අපිට පේන එක. ඊට පස්සේ තියෙනවා meta name description කියලා. generated by create next app. මේ තමයි meta description එක. මම මෙතනට දාන්නම් generated by next create next app නැතුව generate by MCodes කියලා ලියන්නම්කෝ. මම මේක save කරන්න. දැන් මම මේක right click කරලා ආපහු page source එක ඔබන්න. හරිද? එතන බලන්න generated by MCodes. මේ තමයි meta description එක. ඕක තමයි අපිට මෙතන පේන්නේ. හරි. ඊළඟට මොනවද තව මේකේ තියෙන්නේ? මෙතන තියෙනවා inter කියලා from next ඔන්න දැන් මෙතන තියෙනවා ඔයගලන්ට මතකද අපි සාමාන්‍ය Google font අපි use කරද්දී අපි දානවා at අර import කියලා අපි Google font enter කරන්නේ. නමුත් මේක inbuilt. Next.js එකේ අපිට ආපහු Google එකට ගිහිල්ලා font ගේන්න ඕනේ නැහැ. අපිට හරිම ලේසියෙන් මෙන්න මේ විදිහට අපිට මේ කෝල් කරන්න පුළුවන්. ඉතින් ෆොන්ට්ස් එක කොහොමද වැඩ කරන්නේ කියලා මම ඊළඟ වීඩියෝ එකකින් මම ගේනවා. නමුත් මෙතන මේ කියලා තියෙන්නේ අපේ Next.js එකේ inbuilt ඒක ඇවිල්ලා තියෙනවා. අපිට අමුතුවෙන් ආයි Google Fonts අපිට attach කරලා CSS එකේ අපිට එහෙම කරන්න ඕනේ නැහැ. අපිට කෙලින්ම අපිට ඕන කරන font එක මෙතන දීලා අපිට ඒක කෝල් කරන්න විතරයි තියෙන්නේ. හරිද? ඒක තමයි මේ inter කියලා මේ තියෙන තව එක font එකක්. හරිද? මේක තමයි මේ inter කියලා මෙතනත් තියලා තියෙන්නේ. ඒක තමයි මෙතන මේ .class name කියලා මෙතන මේ දාලා තියෙන්නේ. හරි. ඒක එච්චර ප්‍රශ්න නෑ. මම ඒ ගැන සම්පූර්ණ ඔයගලන්ට fonts ගැන වෙනම Next.js එකේ ඔයගලන්ට කියලා දෙනවා. හරි. ඊළඟ ෆයිල් එක තමයි page.module.css. අපේ page එකට ඕන වෙන ඔක්කොම CSS ටික ලියලා තියෙන්නේ මෙන්න මේකේ. ඉතින් මම CSS කොහොමද add කරන්නේ CSS ගැන ඔක්කොම මම වීඩියෝ එකක් වෙනම ගේනවා. ඒකෙදිත් මම මේ ගැන ඔක්කොම හොඳටම කියලා දෙන්නම්. ඒතර මේක තමයි අපේ page එකට ඕන වෙන CSS එක මේ තියලා තියෙන්නේ. හරි. ඊළඟට තියෙන්නේ මොකද්ද? globals.css. මෙන්න මේකෙත් තියෙන්නේ CSS එකක් අපේ variables අර ඔයගොල්ලන්ට මතක ඇතිනේ මම variable පාඩමක් ගෙනා CSS වල root කියලා මේ තමයි ඒ variable declare කරපු තැන. ඉතින් අපිට මේ විදියට variables උත් ගේන්න පුළුවන් මේ CSS වල ඒ ෆයිල් එක තමයි මේ globals.css කියලා ෆයිල් එකේ තියෙන්නේ. ඊට පස්සේ favicon එක අර icon එකක් වගේ මේ තියෙන්නේ අපේ app එකේ icon එක. ඊට පස්සේ public fold එක. public එකේ තියෙන්නේ මොනවද? public fold එකට එන්නේ සාමාන්‍යයෙන් අපේ මුළු app එකේම තියෙන සාමාන්‍ය generally අපි පාවිච්චි කරන images ඒවා ටික. ඒකට අපි public කියන folder එකේ අපිට use කරන්න පුළුවන් ඒකට. ඒක තමයි public කියන folder එකේ තියෙන්නේ. මුකුත් code දාන එකක් නෙමෙයි images ඒ වගේ assets තමයි අපි ඕවලට දාන්නේ. ඊළඟට මෙතන තියෙන්නේ node modules ටික. ඔයගොල්ලන්ට මතකයිනේ අපි create next app එක හදද්දිම මේ node modules කියන folder එක හදා ගන්නවා. ඒ තමයි මේ node modules ටික අපි npm run dev කියන එක execute කරන්න උනත් පුළුවන් උනේ මේ node modules තිබ්බ නිසායි. හරි. ඊළඟට තියෙන ෆයිල් එක .next කියන ෆයිල් එක. මේ මොකක්ද? .next කියන ෆෝල්ඩර් එක හැදෙන්නේ ඔයගොල්ලෝ npm run dev කියලා ගහන පළවෙනි අවස්ථාවෙමයි. ඒ අවස්ථාවෙම මෙන්න මේ .next කියන ෆෝල්ඩර් එකේ හැදෙනවා. මොනවද මේකේ තියෙන්නේ? cache, server, static. දැන් මේකේ තියෙන්නේ ඇත්තටම කියන cache එකක්. හරිද? ඔයා මේ dev environment එකේ npm run dev කියලා ගහපුවම ඔයා ඉන්නේ dev environment එකේනේ. එතකොට ඒ වෙලාවේදී ඔයාගේ app එක speed up කරන්න සමහර files මෙන්න මේකෙන් ස්ටෝර් කරගන්නවා. මේක කියන්නේ .next කියන ෆෝල්ඩර් එක ඇතුලේ. ඒක ඇතුලේ ස්ටෝර් කරගන්නවා. එතකොට ඕගොල්ලන්ගේ app එක ෆාස්ට් වෙනවා. ඉක්මනින් ඕගොල්ලන්ට වැඩේ කරගන්න පුළුවන් වෙනවා. ඒක තමයි මේ .next කියන මේ ෆෝල්ඩර් එක හදලා තියෙන්නේ. දැන් හදිසියේදී ඔයා run කරන ගමන් ඔයා මේ ෆෝල්ඩර් එක හදිසියේ මැකුවයි කියමුකෝ. එතකොට errors දෙන්න ගන්නවා. ඒ වගේ වෙලාවකදී ඔයාට කරන්න තියෙන්නේ ආපහු රීස්ටාර්ට් කරලා සර්වර් එක npm run dev කියලා ආපහු ගහන්න. එතකොට මේ ෆෝල්ඩර් එක ආපහු හැදෙනවා. හරිද? හදිසියේදී ඔයා මැකුණොත් බය වෙන්න එපා. ඔයාගේ අතින් මැකුණා කියලා හිතන්නකෝ. ආපහු npm run dev කියලා ගහපු ගාම මෙන්න මේ .next කියන ෆෝල්ඩර් එක හැදෙනවා.
ඔන්න ඔය ටික තමයි ඔයගොල්ලෝ මතක තියාගන්න ඕන Next.js එකේ ඇප් එකක් හදපු ගාම්ම හැදෙන ෆයිල්ස් උයි ෆෝල්ඩර්ස් උයි. ඉතින් මේ ටික තමයි මට ඕන වුණේ අද වීඩියෝ එකේ ඔයගොල්ලන්ට කියලා දෙන්න. මොනවද මේ හැදෙන ෆයිල්ස්, මොනවද මේ තියෙන ෆෝල්ඩර්ස්, කොයි වෙලාවෙද මේ ෆෝල්ඩර්ස් හැදෙන්නේ, අන්න ඒ විදිහට. ඉතින් හොඳ අයිඩියා එකක් ඔයගොල්ලන්ට එන්න ඇති කියලා මම හිතනවා. ඊළඟ වීඩියෝ වලදී මම ඔයගොල්ලන්ට කියලා දෙනවා කොහොමද මේ රවුටිංగ్ වෙන්නේ, ඒ වගේම CSS එක්ක වැඩ කරන්නේ කොහොමද, fonts එක්ක වැඩ කරන්නේ කොහොමද, fetching කොහොමද, මේ ගොඩක් දේවල් අපිට කරන්න තියෙනවා Next.js වල. ඉතින් මේ හැම දේම ඕගොල්ලන්ට කියලා දෙන්න මම ලෑස්ති කරගෙන ඉන්නේ. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් like කරන්න, channel එකට අලුත් නම් subscribe කරන්න, යාළුවෝ අතරේ share කරගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් හැම දිනාටම ජය වේවා. cheers අපි ගියා.